පණයි. මං කියන්නම් හොඳට කන්න ඕන ක්‍රමයක් ඈ. මේක පලා ගන්න ඕන මෙහෙම ඈ. හොඳට පලා ගන්න. හොඳට පලා ගන්න ඕන පුතේ. හොඳට මං කිව්වනේ ඊට පස්සේ මේක තියෙනව නේද? ඒක හොඳට දා ගන්න ඕන. මර එහා පැත්ත ගෝතෙක් මං දිහා බලාගෙන ඉන්නවා. ඒ වුණාට කරන්න දෙයක් නෑ. ඔයාලට මේක වීඩියෝ එක දෙන්න ඕන හින්දා මම කරනවා මේක. හරිද? මෙහෙම නේ. හොඳට හොඳට දාගන්න. ඊට පස්සේ අර මස් කට්ට අරන් මෙහෙම ඔබා ගන්න. හොඳට මෙහෙම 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 මෙහෙම. මේක ගන්න. ගෝවා මැල්ලුමක් තියෙනවා. ඒක දාගන්න. ගෝවා මැල්ලුම් පොඩ්ඩයි. මුන්ගේ කෙචප් නෑ. ඔය කෙචප් එක දෙන්න මල්ලි. නංගි. කෙචප් නැති හින්දා අපි කඩෙන් ගත්ත කෙචප් එක 10යි. වහපියව මේක. කෙචප් නැති හින්දා. මෙහෙම දාගන්න. හරිද? ඔබ දාගන්න. මෙහෙම ගත්තා. ඔන්න බලන්න. පුදුම රහක් තියෙනවා. ඉස්සරහ මං දිහා බලන් ඉඳලා මං ගණන් ගන්න යන්නේ. පුදුම රහයි. මට ලැජ්ජ නෑ තමන් උඹලා බැන්නත් මට වැඩක් නෑ. මං කනවා. ඉවරයි..